all technical and more YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ simulary app එක භාවිතා කරලා direct online motor control circuit එකක් ඇඳලා ඒක simulate කරන ආකාරය පිළිබඳව. ඉතින් යාළුවනේ මේ simulary app එක ඔයාගේ smartphone එකට හරි PC එකට හරි free version එකක් විදිහට download කරගන්න පුළුවන්. හැබැයි යාළුවනේ ඔයාලගේ circuit diagram සඳහා timer use කරන්න වුණොත් ඔයාලට සිද්ධ වෙනවා සුළු මුදලක් ගෙවලා මේ app එකේ full version එක active කරගන්න. මම මේ app එකේ link එකයි motor control circuit එකේ PDF එකයි description එකේ දාන්නම්. හරි යාළුවනේ. එහෙනම් අපි දැන් වැඩේ පටන් ගමු. මුලින්ම අපි power control circuit එක නිර්මාණය කරමු. ඒකට මම neutral එකකුයි line 1 එකයි ගන්නවා. කියන්නේ අපි මේක rotate කරගන්න පුළුවන්. මේ rotate කියන තැනට ගිහිල්ලා ඊට පස්සේ අපි MCB එකක් ගමු. MCB එක MCB ඊළඟට අපි overload එක normally close contact එකක් ගන්නවා. ඊළඟට අපිට off පරිපතේ off කරගන්න normally close push button එකක් ගන්නවා. ඊළඟට පරිපතේ on කරගන්න normally open push button එකක් ගන්නවා. ඊළඟට අපිට contactor එකේ coil එකේ 1 and 2 coil එක ගන්නවා. දැන් ගාලා මෙතන contact coil දෙකක් තියෙනවා. මේ K1 කියන එක ඔයාලා use කරන්න එපා. එතකොට ඔයාලට power circuit එක හදාගන්න බැරි වෙනවා. මේ KM කියන එක ගන්න. ඊළඟට මේ wire සම්බන්ධ කරගන්නවා. මේ පොඩි කොටුව touch කරලා wire එක සම්බන්ධ කරන්න ඕන තැනට ගිහලා touch කරාම හරි. ඉතින් මේ wire ඔක්කොම සම්බන්ධ කරගන්න. දැන් අපි මේක play කරලා බලමු. MCB on කරා. දැන් අපේ supply එක මෙතනට වෙනකන් එනවා. push button එකෙන් on කරාම coil එකට current එක ගෑලා නැති වෙන push button එක අල්ලන් ඉන්න නිසා ඒකට අපි පොඩි වැඩක් කරන්න ඕන. එතන අපි මේ KM1 කියන අපේ භාවිත කරපු contactor එකේ normally open contact point එකක් ගන්න ඕන. මේකට මෙන්න මේ contact point එක ගන්නවා. normally open contact point එක 13 14 contact point එක. ඒක අරන් අපි on push button එක කලින් තියලා මේක දෙපැත්තට wire සම්බන්ධ කරගන්න on push button එක. යාළුවනේ මේක KM1 නිසා මෙතන K1 වුණාම මේක
මේකත් එක්ක මේක වැඩ කරන්නේ නැතුව යනවා. මේක මම ආඩ ප්ලේ කරලා පෙන්නන්නම්. මම ප්ලේ කරා. මේ පුෂ් බටන් එකේ බුවට මේක අල්ලන්නේ නැහැ. මේක KM1 මේක K හින්දා. ඉතින් අපි ඒක KM1 කියලා වෙනස් කරගන්නවා. බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඒක අපි කරන්නේ මේ values කියන කොන් එකට ගිහලා ක්ලික් කරලා ඉස්සෙල්ලා මෙතන ක්ලික් කරලා ඉන්නවා. values වල මේ නම්බර් කියන එකේ තියෙනකොට අපිට මෙතන නම්බර එක 1 2 3 එහෙම වෙනස් කරගන්න පුළුවන්. දැන් මට එක contact එක KM1 නිසා ඒක 1 වලට දාගන්නවා. ඊළඟ මේ tag කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මේක KM කියලා වෙනස් කරන්න. ඒක තව තියෙනවා KTS එහෙම. අපිට දැන් KM1 නිසා KM වලට දාගන්නවා. ඒතකොට ගන්න මෙතනත් ඒවා වෙනස් වුණා. ඒ විදිහට KM1 13 14 කියලා වෙනස් වෙනවා. දැන් අපි මේක ප්ලේ කරලා බලමු. MCB ඔන් කරා. අපේ ඔන් බටන් එක ඔන් කරමු. හරි යාළුවනේ දැන් මේක මේ හරහා කරන්ට් මේ ඔෆ් වුණා. පුෂ් බටන් එක ඔෆ් වුණා. මේ හරහා කරන්ට් එක ඇවිල්ලා කන්ටැක්ටර් එක දිගටම වැඩ කරනවා. මේකට අපි කියන්නේ self holding එකක් දාගන්නවා කියලා. දැන් අපේ control circuit එකේ වැඩ ඉවරයි. අපි දැන් ඊළඟට power circuit එක නිර්මාණය කරලා බලමු. දැන් power circuit එකට මම මුලින්ම supply එක ගන්නවා. මම rotate කරගන්නවා මෙතන ගිහිල්ලා. ඊළඟට contactor එක ගන්නවා. මේක තමයි මේ KM1 කියන contactor එක. ඊළඟට යාගෙන overload එක ගන්නවා. ඊළඟට motor එකක් ගන්නවා. motor එක ගත්තා. ඉතින් මේක wire ටික සම්බන්ධ කරගන්න. මේකට MCB එකකුත් ගන්නවා. 3 pole MCB එකක්. මෙතන ගන්නවා 3 pole MCB එක. wire ටික සම්බන්ධ කරගන්න විදියට හරි එහෙනම් අපි මේක ප්ලේ කරලා බලමු. දැන් MCB ඔන් කරනවා. මෙතනත් MCB ඔන් කරලා අපි start push button එක ඔබලා බලමු. අපේ motor එක start වුණා. ඉතින් මේ overload එක touch කරාම යාළුවනේ මෙතන මේ normally close එක open වෙලා මේ පරිපථය විසන්ධි වෙන්න ඕන. අපි බලමු මේක වෙනවද කියලා. මේක වෙන්නේ නැහැ යාළුවනේ. ඒකට හේතුව මම ඔයාලට කියලා දෙන්න. motor එක විතරයි off වෙන්නේ. අපේ control circuit එක එහෙමම තියෙනවා. බලමු ඇයි කියලා. ඒකට හේතුව තමයි යාළුවනේ මේ අපේ overload එක F2 කියලානේ තියෙන්නේ. මෙතන ඒකේ අපේ normally close contact point එකේ තියෙන K1 කියලා. ඉතින් අපි ඒක F2 කියලා වෙනස් කරගන්නවා. values එකට ගිහිල්ලා number එක 1 නිසා මේකට F2 නේ අපි ඒක දෙකට දාගන්නවා. ඊළඟට tag එකට ගිහිල්ලා මේක F හින්දා F කියන එකට දාගන්නවා.
හරි මේක දැන් ඉස්සෙල්ලා අර 95 96 කියන එකත් වෙනස් වුණා ඒක ඉබේම. දැන් බලමු TV ඔන් කරනවා. ස්ටාර්ට් පුෂ් බටන් එක ගියා. අපේ මෝටරේ ඔන් වුණා. ඕවර්ලෝඩ් කරාම මෙතන ඕවර්ලෝඩ් වෙලා ඒ පරිවර්තය විසඳෙනවා. දැන් යාළුවනේ අපි මේකට රන් වෙනවා කියලා බලා ගන්න ඉන්ඩිකේටර් එකකුයි ඕවර්ලෝඩ් වුණා කියලා බලා ගන්න ඉන්ඩිකේටර් එකකුයි දාගන්න විදිය බලමු. මෙතන මේ ඉන්ඩිකේටර් දෙකක් ගන්නවා. අපිට ඕන නම් මේකට normally open contact point දෙකක් තඹලා ගන්න එකක් overload එක normally close contact point එක කියලා දාගන්න. දාලා මෙතනයි සම්බන්ධ කරගන්න ඕනේ. මෙතන බල්බ් එකට ලයින් එක දෙනවා. එතන සම්බන්ධ කරන්න ඕන. බල්බ් එකට නියුට්‍රල් ලයින් එකක් දෙනවා. හරි දැන් ආවනේ මෙතන K1 කියන එක KM1 කියලා වෙනස් කරගන්න ඕනේ. මෙතන K1 කියන එක F2 කියලා වෙනස් කරගන්න ඕනේ. මෙතන එක කන්ටැක්ටර් එකේ 13 14 කන්ටැක්ට් දෙකක් තියෙනවා. අපි මේක 23 24 කියලා වෙනස් කරනවා. ඒකත් වැලියුස් එකකින්ම කරන්නේ. මේක මේ ටර්මිනල්ස් කියන එක ඔබලා වැලියුස් එකට ගිහලා ටර්මිනල්ස් ඔබලා මෙතන 23 24ට මාරු කරගන්න ඕනේ. අපි මේක ප්ලේ කරලා බලමු ආයි. දැන් අපි පරිපථය ඔන් වුණා කියලා මෙතන බල්බ් එකකින් පෙන්නනවා. අපි දැන් මේක ඕවර්ලෝඩ් කරලා බලමු. දැන් ඕවර්ලෝඩ් වෙලා මෝටරේ කන්ට්‍රෝල් සර්කිට් එක ඔෆ් වුණා. ඒක අපිට ඉන්ඩිකේට් කරලා පෙන්නනවා. මේ කියන්නේ මේ බල්බ් එකේ කලර් එක වෙනස් කරන්න පුළුවන් වැලියුස් එකට ගිහිල්ලා බල්බ් එක ටච් කරලා වැලියුස් එකට ගිහිල්ලා මේ කලර් කියන එක ඉතින් කැමති පාටක් දාගන්න පුළුවන්. දැන් මේක ප්ලේ කරලා බලමු. මේ බල්බ් එකේ පාට වෙනස් වෙනවා. කියන්නේ මම දැන් කන්ට්‍රෝල් සර්කිට් එකයි පවර් සර්කිට් එකයි දෙකම කරලා ඉවරයි. මේ වගේ වීඩියෝ තවත් ඉදිරියට මම ගේන්නම්. මගේ මේ වීඩියෝ හොඳයි නම් මගේ channel එක subscribe කරලා මට ආරාධනා සහයෝගය දක්වන්න. ඔයාලට සුබ දවසක්.